අපි මීට කලින් කරපු වීඩියෝ එක අපි කතා කරා බ්ලැක් හැට් හැකර්, වයිට් හැට් සහ ග්‍රේ හැට් කියලා හැකර්ස්ලා වර්ග තුනක් ඉන්නවා කියන එක. ඉතින් මෙන්න මේ ಜಾති තුනෙන් වයිට් හැට් හැකර් කියන එක තමයි අපි එතිකල් හැකර් කියලාම හඳුන්වන්නේ. ඉතින් අපි මේකදී බලමු එතිකල් හැකින් වලදී මොන වගේ දේවල්ද මෙයාලට කරන්න තියෙන්නේ කියලා. ඉතින් එතිකල් හැකින් කියන එක බැලුවොත් මේක ඇත්තටම සිමියුලේෂන් එකක් වගේ දෙයක්. ඒ කියන්නේ මේකේ ඇත්තටම මෙයාලත් පාවිච්චි කරන්නේ සාමාන්‍ය හැකර්ස්ලා පාවිච්චි කරන ටූල්ස්, මෙතඩ්ස්, ඒ ක්‍රම. ඉතින් මෙන්න මේවා පාවිච්චි කළාම තමයි මේගොල්ලොත් මේකෙදි වැඩ කරන්නේ. හැබැයි මෙතන පොඩි විශේෂත්වයක් තියෙනවා. වයිට් හැට් එකක් කෙනෙක් මොකක් හරි සිස්ටම් එකක් හැක් කරන්නේ ඒ අදාළ සිස්ටම් එකේ අයිතිකාරයාගෙන් හෝ ඒ පාර්ශවයකගේ තියෙන අවසරයක් මත. එතකොට අවසරයක් ඇතුව තමයි මේගොල්ලෝ මේ වැඩේ කරන්නේ. ඉතින් එහෙම අවසරයක් ඇතුව වැඩ කරන කම්පැනිස් තියෙනවා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් සාමාන්‍යයෙන් නිකන් හිතන්න software කම්පැනියක් තියෙනවා කියලා. ඉතින් මේ අදාළ කම්පැනියේ security තත්ත්වය ගැන කාට හරි ඒ අදාළ කම්පැනියට බලා ගන්න අවශ්‍ය නම්, ඒ කියන්නේ හැකර් කෙනෙක්ට මේ සිස්ටම් එක හැක් කරන්න පුළුවන්ද කියලා චෙක් කරගන්න තමයි මේ ethical hacking කෙනෙක් පාවිච්චි කරන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් ethical hacker කෙනෙක්ට සැලරි එකක් හෝ යම්කිසි මුදලක් ගෙවනවා ඒ අදාළ කම්පැනි විසින්. ඉතින් ඕක තමයි ethical hacking කියලා කියන්නේ. අපි පොඩ්ඩක් බැලුවොත් මේ ethical hacking කියන එක ගැන මම නිකමට Google එකේ search එකක් දාලා බැලුවොත් ඔයාලට හම්බෙනවා මෙන්න මේ වගේ පළවෙනිම එක බොහෝ දුරට මෙන්න මේක හම්බෙයි. EC කවුන්සිල් එකෙන් හම්බෙන ලින්ක් එකක්. ඉතින් මේකේ තියෙනවා ethical hacking කියන්නේ මොන වගේ දෙයක්ද කියන එක. හරි. ඉතින් ඕක තමයි ethical hacking කියලා කියන්නේ. අපි තව පොඩ්ඩක් මේකේ කතා කරොත් ethical hacking කොහොමද වැඩ කරන්නේ කියන එක. ethical hacking වලදී පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් hacking වලදී පාවිච්චි කරන tools ඒ දේවල්ම තමයි මේකදී පාවිච්චි වෙන්නේ. එතකොට හැබැයි මේකේ අවසරය කියන එක තමයි ප්‍රධාන සාධකයක් වෙන්නේ. ඉතින් මම මේක ඔයාලට පෙන්නන්නම් ethical hacker කෙනෙක් කරන්නේ මොන වගේ රාජකාරියක්ද කියලා. ethical hacker කෙනෙක් කරන්නේ අපි එක කතා කරමු මේ විදිහට. දැන් හිතන්න සිස්ටම් එකක් තියෙනවා කියලා. අපි හිතමුකෝ යම්කිසි සිස්ටම් එකක් තියෙනවා මෙතන. අපි හිතමු මේ සිස්ටම් මේක වෙබ්සයිට් එකක් කියලා හිතමුකෝ අපි. අපි හිතමු මේක doenets.lk කියන සයිට් එක කියලා අපි නිකමට හිතමු. doenets කියලා කියන ඔයාලා දන්නවා රිසල්ට් රිලීස් කරන වෙබ්සයිට් එක. එතකොට මේක සාමාන්‍යයෙන් යම්කිසි සිකියුරිටි තත්ත්වයක් තියෙනවා මේ වෙබ්සයිට් එකේ. හැබැයි මේ DONets කියන ආයතනයට ඕනි වෙනවා මේකේ තියෙන ආරක්ෂාව තව ටිකක් වැඩි කරගන්න. දැන් අර විවිධ වර්ගයේ attacks එහෙම මේකට එල්ල වෙලා තියෙනවනේ මීට කලින්. ඉතින් ඒ හින්දා මේකේ ආරක්ෂාව තව ටිකක් වැඩි කරගන්න මේගොල්ලන්ට උවමනාවක් ලැබෙනවා. ඒක පොඩ්ඩක් වෙනස් විදියකට තමයි වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් වෙනදා මේගොල්ලෝ කරේ මොකක්ද මේක තියෙන ආරක්ෂාව කෙලින්ම වැඩි කරන එකනේ මේකද කරේ. හැබැයි මෙයාලා මේකට මේ පාවිච්චි කරනවා ethical hacker කෙනෙක්ව. හරි ethical hacker කෙනෙක්ව මේකට පාවිච්චි කරනවා. එතකොට මේ ethical hacker කියන පුද්ගලයා මෙයා සාමාන්‍යයෙන් hacking වගේ වැඩ තමයි කරන්නේ. හැබැයි මෙයා legal විදියට කරන්නේ. මෙයා කිසිම illegal දෙයක් කරන්නේ නැහැ. අවසරයක් නැතුව කිසිම කෙනෙක්ගේ එහෙම මේව කරන්න යන්නේ නැහැ. හරි මෙයා මේක ජොබ් එකක් විදියට තමයි කරන්නේ. ඒ කියන්නේ මෙයාට සැලරි එකකුත් හම්බ වෙනවා මේ අදාළ වැඩේ කරනකොට. ඉතින් ගොඩක් වෙලාවට මේ ethical hackers ලා ඉන්නේ කම්පැනි එක. එතකොට මේ DONS කියන කම්පැනි එකෙන් ඒ අදාළ කම්පැනියට ඒ අදාළ මුදල ගෙවන්න වෙනවා. ඊට පස්සේ ඒකෙන් බෝනස් එකක් සහ සැලරි එකක් මේ ethical hackerට ගෙවනවා. එතකොට ethical hacking කියලා කියන්නේ ජොබ් එකක්. ඒක ජොබ් රෝල් එකක් විදිහට තමයි සැලකෙන්නේ. හරි. එතකොට මේකෙදි කරන්නේ මේ ethical hacker කියන පුද්ගලයා මේකෙදි කරන්නේ එයා දන්න වැඩ ටික ඔක්කොම පාවිච්චි කරලා මෙයා බලනවා මේ DONets කියන සයිට් එක හැක් කරන්න පුළුවන්ද කියලා. හරි. එයා හැක් කරලම බලනවා. හරි. ඒ කියන්නේ මේ සිස්ටම් එකට අනවසරයෙන් පිවිසෙන්න පුළුවන්ද? සහ වෙන එක එක જાති attacks වර්ග තියෙනවනේ. ඒ වගේ මොන attacks මේකට එල්ල වෙන්න පුළුවන්. මෙන්න මේ කියන attacks ටික මෙයා try කරලා බලනවා. එතකොට අවසානයේදී ඒ කියන්නේ ඇත්තටම මෙයා මේකට attack කරනවා. හරි attack කරනවා. හැබැයි කිසිම හානියක් කරන්නේ නැහැ. ඒ කියන්නේ මෙයා මේ සිස්ටම් එකට පිවිසෙනවා. හැබැයි ඒ සිස්ටම් එකේ කිසිම දෙයකට හානියක් කරන්නේ නැහැ. ඉතින් ඕක තමයි සාමාන්‍ය ethical hacker කෙනෙක් කරන්නේ. තව දෙයක් මේ ethical hackerට මේ සිස්ටම් එකට පිවිසෙන්න අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙයාට යම්කිසි කාල සීමාවක් හම්බ වෙනවා. මේ කාල සීමාවෙදී මෙයා මේක ටෙස්ට් කරලා බලන්න ඕනේ. මේ එක ඇටැක් එකක් නෙමෙයිනේ මේක. ඇටැක්ස් වර්ග මේ ගොඩාක් තියෙනවා. ඇටැක්ස් වර්ග 100ක් විතර තියෙන්න පුළුවන්. ඊටත් වඩා තියෙන්න පුළුවන්. ඉතින් මේ ethical hacker දන්නේ හැම ඇටැක් එකක්ම එයා මේක try කරලා බලනවා. ඉතින් ඒ ඇටැක්ස් වලින් ඊට පස්සේ සමහර ඇටැක් හරියන්න පුළුවන්, සමහර ඒවා හරියන්නේ නැති වෙන්න පුළුවන්. කොහොම වුණත් හරි ගියත් නැතත් කිසි ගැටලුවක් නැහැ. ethical hackerට අවසානයේදී තියෙන්නේ මෙයා මේකෙදි හදන්න ඕනේ report එකක්. අපි ඒකට කියනවා ethical hacking report එකක් කියලා. ethical hacking report එකක් කියලා කියනවා. තව තියෙනවා මේ වගේම එකක් ඇත්ත ලෝකේ ගොඩක්ම ප්‍රසිද්ධයි pen testing report කියලා එකක් තියෙනවා.
ඉතින් අපි පෙන් ටෙස්ට් ගැන වෙනම වීඩියෝ එකකින් කතා කරමු. පෙන් ටෙස්ටින් කියන්නේ මොකක්ද කියන එක. ඒකත් මේ වගේම දෙයක් තමයි. අපි උනාට වෙනම කතා කරමු ඒක. ඉතින් කොහොම හරි මෙන්න මේ විදිහේ රිපෝට් එකක් මේකෙදි හදන්න සිද්ධ වෙනවා. අපි බලමු පොඩ්ඩක් පෙන් ටෙස්ට් රිපෝට් එකක් මොන වගේද කියලා මම ඔයාලට පෙන්නන්නම්. මම නිකමට ethical hacking රිපෝට් වගේ එකක් දාලා බැලුවොත් නිකන් සර්ච් එකක් දාලා බැලුවොත් මේ වගේ විවිධ රිපෝට්ස් වර්ග වලට බලා ගන්න පුළුවන්. මම එක ප්‍රසිද්ධ රිපෝට් එකක් පෙන්වන්නම් මෙතන. මෙන්න මේ රිපෝට් එක. ඒ කියන්නේ ඒ විදිහටම හදන්න ඕනි කියලා එකක් නැහැ. මෙන්න මේ විදිහේ රිපෝට් එකක් හදන්න තමයි සාමාන්‍යයෙන් මේකෙත් තියෙන්නේ. හරි මේ තියෙන්නේ ethical hacking report එක සාම්පල් එකක්. මේක හරි මේක සාම්පල් එකක්. මේක ටෙම්ප්ලේට් එකක්. ඉතින් මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් එකක් හදන්න තමයි තියෙන්නේ. මේ බලන්න මේ විදිහට මෙයා කරපු දේ පාවිච්චි කරපු දේවල් මෙයාට ඇගේ ක්‍රමයේ ඔක්කොම මේව කරලා මෙයා මේක හදන්න ඕනේ. සාමාන්‍යයෙන් ඉතින් මේ ලියන පාර්ට් එකනේ අන්තිමට රිපෝට් ලියන පාර්ට් එක අන්තිමට මේක අර අසයින්මන්ට් එකක් තියෙනවා ප්‍රොජෙක්ට් එකක් තියෙනවා වගේ ලොකුවට ලියන්නේ නැහැ මේකෙදි. සාමාන්‍යයෙන් විදිහට තමයි ලියන්නේ. මේ ඩීටේල්ස් උනත් සමහරලාට ඔටෝ ජෙනරේට් කරගන්න දේවල් තියෙන්නේ. මේවා ඒ ඇටැක විසින් මේක වෙනම සබ් මේ ටයිප් කරන්න ඕනි කියලා එහෙම නීතියක් නැහැ. අපිට මේවට ගැලපෙන පොඩි විස්තර සමහර ඒවා ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරන්න අවශ්‍ය නැතිව තියෙනවා නම් එහෙම මේව කරලා පාවිච්චි කරන්න පුළුවන් අපිට. හරි. ඉතින් මේ වගේ මේකේ vulnerabilities මොනවද තියෙන්නේ? ඔයා මේක ඔප්පු කරන්න ඕනේ. මේකවා ඇටැක් කරා නම් ඔයා කොහොමද ඇටැක් කරේ මේකට? මොකක්ද මේකේ තියෙන ගැටලුව? මේ ටික ඔක්කොම මෙන්න මේ විදිහට ඔයා රිපෝට් කරන්න ඕනේ. හරි. මේ විදිහට. ඉතින් ස්ක්‍රීන්ෂොට් වගේ දේවල් දාලා ওই විදිහට හදාගන්නයි තියෙන්නේ. ඉතින් මේක තමයි සාම්පල් ethical hacking report එකක්. ඕක තමයි සාමාන්‍යයෙන් ethical hacker කෙනෙක්ගේ රාජකාරිය වෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු ethical hacking සහ pen testing කියන්නේ මොන වගේ දෙයක්ද කියන එක තව ඉස්සරහදී කතා කරමු. එතකොට අපිට මේ pen test report ගැනත් අයිඩියා එකක් ගන්න පුළුවන් මේකෙදි.